Welcome to Hemamali's Diary. අද අපි අරන් ඇවිල්ලා තියෙන්නේ කොහෙවත් යන අපි නිතර ට්‍රැවල් කරන විදිහේ ව්ලොග් එකක් නෙවෙයි. අද අපේ වීඩියෝ එක 5K special. 5000 ගහලා තියෙන්නේ. සබ්ස්ක්‍රයිබර්ස්ලා 5000ක් අපිට හම්බ වුණා. ඉතින් ඒකට ඇත්තටම අපිට උවමනයි ස්තුති කරන්න අපිත් එක්ක ඉන්න ආදරණීයන්ට. තව කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඇයි මේ 5000කට මෙච්චරනේ? අනිවාර්යයෙන්. ඇයි 5000ක්? 5000 කියන්නේ ඉතින් ඇත්තටම අද කාලේ විදියට ගත්ත පොඩි සබ්ස්ක්‍රයිබ්ලා ප්‍රමාණයක්. ඉතින් ඇත්තම කතාව. ඒත් ඒක අපිට සෑහෙන්න ලොකුයි. මොකද අපි දන්නවා මේ අපි පටන් ගත්තේ හරිම පොඩියට එක කැමරාවකින් බස් එකේ යන ගමන් වීඩියෝස් කරේ. අපි ට්‍රැවල් කරේ දුර දිහාසල ගියෙත් අපි බස් එකේ මුල් කාලේ. ඉතින් ඒක බලද්දි අපිට මේ අවුරුදු දෙකට අපි පටන් ගත්ත ඇත්තටම තුන අවුරුදු තුන 2022 අවුරුදු මේ අවුරුදු තුනට අපි ඇත්තටම අපිට 5000 කියන්නේ ලොකු ඇචීව්මන්ට් එකක්. අනිවාර්යයෙන්. ඉතින් ඒ නිසා අපිට සතුටුයි. මේ වීඩියෝ එක කරන අනිත් පරමාර්ථ තමයි දැන් අපි වගේම තව කවුරු හරි ඉන්නවා නම් පොඩියට දෙයක් පටන් ගන්න බලාපොරොත්තුවෙන්. අපිට කියන්න තියෙන්නේ හිතන්න එපා. පටන් ගන්න. අපිට මේක කරන්න පුළුවන් වෙයිද? මේක අපිට හරියයිද? නේ තව කෙනෙක් අනිත් එක තව කවුරු හරි ඔයගොල්ලන්ට කියන්න පුළුවන් නෑ ඔයගොල්ලෝ මේක කරන්න එපා ඔයගොල්ලෝ මේක කරන්න බෑ හරියන්නේ නෑ. සෙට් වෙන්නේ නෑ කියලා කියන්න පුළුවන්. නෑ එහෙම නෑ. ඔයගොල්ලෝ පටන් ගන්න. පුංචිට දෙයක් පටන් ගන්න. ඒක YouTube channel එකක්ම වෙන්න ඕනේ නෑ. මං කියන්නේ ඕනම දෙයක් පොඩියට පටන් ගන්න මුලින්. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඒ අර අපිට නිකන් අර පැලයක් පොඩි පැලයක් පැල කරලා ඒක ටික ටික grow up වෙනකොට අපිට එන සතුට වගේ පුංචි දෙයක් පොඩියට පටන් අරගෙන ඒක ටික ටික මේ දියුණු වෙනකොට ඒ සතුට ඒකයි මම කියන්නේ ඒක අර මේ මෙහෙමයි කියලා නිර්ණය කරන්න පුළුවන් සතුටක් නෙවෙයි. ඉතින් ඒ වගේ සතුටක් තමයි අද අපිටත් තියෙන්නේ. අපි සබ්ස්ක්‍රයිබර්ස් 5000 සම්පූර්ණ කරා. ඉතින් ආදරෙන් ඉල්ලනවා මේ හිටියා වගේම ඉස්සරහටත් අපිත් එක්ක ඉන්න. ඉන්න කියලා. ඉතින් අපි තව දවසක ව්ලොග් එකකින් හම්බ වෙනවා. එහෙනම් අදට එච්චරයි. ස්තුතියි අපිත් එක්ක මෙච්චර කාලයක් හිටියට සහ අපේ හදවත් 5000ටම. හැමෝටම ජය වේවා.